හරි, රස රහස් හොයාගෙන යන YB Vlog Food Review චාරිකාව. අපි මීට කලින් ඔයාලට අරගෙන ආවා රයිස් කොත්තු, රයිස් කොත්තු. ඉතින් ඒත් එක්කම ඔන්න ඔයාලට අද අලුතෙන් අරගෙන එනවා අපි මාතර කොත්තු ෆැක්ටරි එකෙන් අරගෙන ආපු චීස් කොත්තුවක්. ඉතින් අපි බලමු කොහොමද මේක කියලා. ඒත් එක්ක අපි ඩෙසර්ට් එකට තව ගෙනාවා ඔයාලට ලාවා කේක් දෙකක්. හරි. ලස්සන බොක්ස් එකක් ඇවිල්ලා තියෙනවා වස විස නැති රස අපෙන් විතරයි කියලා. ඉතින් අපි බලමු කොහොමද මේක කියලා. සුවඳ නම් අවුලක් නෑ, සුවඳ හොඳයි. වව්. සුපිරි චීස් බේරෙන්න තියෙනවා. කාලම බලමු. මරු අපිට හොදි එකක් තියෙනවා, අපි බලමු හොදි එකත් එක්කත් රහ. සුපිරි රහක් තියෙනවා. අදත් විශේෂයෙන් කියන්න ඕන අපිට කිසිම අනුග්‍රහයක් එහෙම හම්බෙලා නෙවෙයි. අපි මේක අපේ වියදමෙන් ගිහිල්ලා ඔයාලට රස රහස් ගේන්න ඕනේ හින්දා අපේ ෆුඩ් රිවිව් සීරීස් එක රස කරන්න තමයි මේ චීස් කොත්තුව ගෙනාවේ.